ඉතින් අදත් මගේ යාළුව හැමෝම අපි channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම කතා කරන්න යන්නේ zoom meeting එකක් schedule කරගන්නනේ. ඉතින් කලින්ම කියන්න ඕනේ kpptechlogic subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඒ වගේම ඊට අපිට තියෙන bell icon එකත් අනිවාර්යෙන් click කරන්න. එතකොට තමයි අපි දාපු වීඩියෝ එක ඔයගොල්ලන්ගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා නොකර යමු වීඩියෝ එකට. හරි ඉතින් අපි ඉස්සරහට යනවා zoom app එකට. ඒ වගේම කියන්න ඕනේ මේක සමහරක් application වලට වැඩ කරන්නේ. මේකේ ඔයගොල්ලන්ට version එකක් දීලා තියෙනවා. මෙන්න මෙතන පල්ලෙන් බලා ගන්න පුළුවන් මේකේ version එක. මේක version එක 5.8.1.2403 කියන version එක තමයි මේක එන්නේ. ඉතින් ඔයගොල්ලෝ settings වලට ගිහලා බලන්න ඔයගොල්ලන්ගේ phone එකේ version එක මොකක්ද කියලා. ඒ version එකට විතරයි මේක වැඩ කරන්නේ. ඉතින් මම download කරලා තියෙන zoom application එක. ඉතින් මම ඒක open කරගන්නවා. හරි. ඉතින් zoom meeting එක හදා ගන්නකොට ඔයගොල්ලන් කරන්න ඕනේ ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ගේ zoom app එකෙන් ඔයගොල්ලන් කරන්න ඕනේ sign in වෙන්න එක. sign in එක උඩ attach කරගන්නවා. හරි. මට මෙතනදී සමා වෙන්න ඕනේ මේ මෙතනදී මේ record කරන්න බෑ මොකද මෙතන password දාන්න තියෙන නිසා. ඉතින් සමා වෙන්න ඕනේ. ඉතින් මෙතන තියෙන Google sign in Facebook sign in කියලා. ඉතින් ওই තුනේ එකක් උඩ touch කරලා යන්නත් පුළුවන් නැත්නම් email එකේ password එක දීලා යන්නත් පුළුවන්. මෙතනදී මම Google එකෙන් sign වෙනවා. ඉතින් Google එකෙන් sign වෙන එක ටිකක් ලේසි. Google sign in with Google කියන එක උඩ ඉස්සරහට touch කරගන්නවා. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතනින් emails ටිකක් පෙන්නනවා. ඉතින් මම මෙතන මගේ email එක කියන්නේ අපි YouTube channel එකටම හදාගත්තු email එක අපි මෙතන add කරගන්නවා. මම ඔයගොල්ලන්ට කියලා දුන්න YouTube channel හදන හැටි ඒ channel එකේ email එක තමයි මම මෙතනට add කරගන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මම ඉදිරියේදී මේ channel එකේ මේ email එකකින්ම තමයි ඔයගොල්ලන්ගේ අනිත් වැඩ වලට කරගන්නේ. ඉතින් මම මේක උඩ ඉස්සරහට touch කරගන්නවා. හරි. මෙතනදී ඔයගොල්ලන්ගේ password එක ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ email එකට දාගත්තු password එක මෙතන enter කරගන්න ඕනේ. ඉතින් මම email එකට දාගත්තු password එක මෙතන enter කරගන්නවා. හරි. ඊට පස්සේ ඔයගොල්ලන් password එක log වුණාට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. මෙතනදී ඔයගොල්ලන්ගේ birth of date එක කියන්නේ ඔයගොල්ලෝ ඉපදුණු වර්ෂය මෙතන add කරගන්න. ඔයගොල්ලෝ continue කියන උඩ ඉස්සරහට touch කරගත්තට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. මෙතනදී for education select this option if you are sign up on behalf of a school or other මෙන්න පොඩි මේකක් දෙනවා. ඉතින් මම මේක create account කියන උඩ ඉස්සරහට touch කරගන්නවා. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ තැනක් පෙන්නයි. සමහරක් වෙලාවට ඔයාගේ එතනදී error එකක් පෙන්වන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන් කරන්න ඕනේ ආයෙත් sign in එක උඩ ඉස්සරහට touch කරලා ඔයගොල්ලන්ගේ sign in with Google කියලා ඒක උඩත් එක සැරයක් touch කරලා ඊට පස්සේ ඔයගොල්ලන්ගේ email එක කියන ඔයගොල්ලන් කලින් log වුණු email එක උඩ ඉස්සරහට touch කරලා මෙතනට එනවා. මෙතනින් ඔයගොල්ලන් කරන්න ඕනේ launch zoom කියන උඩ ඉස්සරහට touch කරගන්න එක. වැටෙනවා. right. ඉතින් ඔයගොල්ලන්ට බලාගන්න පුළුවන් දැන් sign in වුණා. ඉතින් දැන් කතා කරමු අපි zoom meeting එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මෙතන ඔයගොල්ලන් යන්න ඕනේ මෙන්න මෙතන ඔයගොල්ලන්ට පෙන්නනවා උඩ නිල් පාටින් schedule කියලා. ඒක උඩ ඉස්සරහට touch කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ meeting එකට දාගන්න ඕනේ නම මෙන්න මෙතනට add කරගන්න. මම මෙතන නමක් දාගන්නේ නැහැ. ඔයගොල්ලන් දාගන්න ඕනේ business මොනාරි එකක් තියෙනවා නම් movie එකක් බලන්න යනවා නම් movie night කියලා දාගන්න පුළුවන්. ඒ වගේ දාගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඊට පස්සේ ඔයගොල්ලන් මෙන්න පල්ලෙන් පෙන්නනවා date කියලා. ඉතින් මෙතන ඔයගොල්ලන් add කරගන්න ඕනේ zoom meeting එක තියෙන date එක. දැන්
එතකොට ඔයගොල්ලෝ මෙතනින් ඇඩ් කරගන්න පුළුවන් ඩේට් එක. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ වෙලාව ඇඩ් කරගන්න පුළුවන් මෙන්න මෙතනට. ඉතින් ඔයගොල්ලන්ගේ කොච්චර වෙලා ඔයගොල්ලන් තියා ගන්නවද කියලා මෙන්න මෙතනට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට පුළුවන් විනාඩි 40ක් විතරයි. විනාඩි 40ට වඩා බෑ. විනාඩි 40න් මීටින් එක කට් වෙනවා සමහරක් වෙලාවලට. සමහරක් වෙලාවලට ඒක පොඩ්ඩක් කට් වෙන්න නැතුව යන්න පුළුවන්. සාමාන්‍යයෙන් කට් වෙනවා Zoom meeting එක. ඉතින් ඔයගලන්ට මීට වඩා දුරට ගෙනියන්න ඕනේ නම් Zoom meeting එක රුපියල් ඩොලර්ස් ගාණක් දීලා තමයි ඔයගලන්ට මෙතන ලොග් වෙන්න ඕනේ. ඉතින් මම මේ ටයිම් එක මෙතනට ඇඩ් කරගන්නවා. මේ විදිහට ඔයගලන්ට ඩේට් එක ඇඩ් කරලා ඊට පස්සේ ඔයගලන්ට ටයිම් එක මෙතන ඇඩ් කරගන්න ඕනේ. ඉතින් මෙතන ඔයගලන්ට විනාඩි 40ක ටයිම් එකක් විතරයි තියාගන්න පුළුවන්. from කියන්නේ කීයේ ඉඳලාද කියන එක. මම දෙකේ ඉඳලා දැන්ට දාන්න දෙකේ ඉඳලා දෙක මාර වෙනකම් මම නිකන් ෂෙඩියුල් කරලා තියෙනවා. ඊට පස්සේ මෙතන ටයිම් zone එකක් තියෙනවා. ඒක වෙනස් කරන්න එපා. ඒක ඒ විදිහටම තියන්න. මොකද දන්නවද ඒක ලේසි ඔයගලන්ට. කෙනෙක් පිටරට කෙනෙක් ඇඩ් වෙනවා නම් මෙන්න මෙතනින් වෙනස් කරන්න ඕන ටයිම් එක. මෙතන ඔයගලන් පිටරට කෙනෙක් ඇඩ් වෙනවා නම් ඔය ලංකාවේ කෙනෙක් ලංකාවේ ඉන්දියාවේ කෙනෙක් නම් ඇඩ් වෙන්න ඉතින් වෙනම මේක ඇඩ් කරගන්න ඕනේ නැහැ. ලංකාවයි ඉන්දියාවයි පිටරට කෙනෙක් නම් මෙතන ටයිම් zone එක වෙනස් කරගන්න ඕනේ. ඉතින් රිපීට් කියන්නේ ආයි රිපීට් එක කියන්නේ ඔයගලන්ට කියනවා නම් රිපීට් කියන්නේ ආයි රිපීට් කරනවා. ඒක දැන් කිව්ව අපි සිකුරාදා කියලා දාගන්නේ. ඉතින් මේක every day වාට රිපීට් කරන්නත් පුළුවන්. every week, every 2 weeks, every 2 month, every year. ඉතින් අවුරුද්දෙන් අවුරුද්ද රිපීට් කරනවා. දවසෙන් දවස් රිපීට් කරන ඒ වගේ තමයි වෙන්නේ. එතකොට ඔයගොල්ලෝ Zoom meeting එක සමහර වෙලාවට රිපීට් වෙන්නේ නැහැ. මම never කියලා දාලා තියෙන්නේ මෙතනට. ඊට පස්සේ ඔයගලන්ට මේ විදිහට use personal meeting ID කියලා තියෙනවා. ඉතින් ඒක වෙනස් කරන්න එපා. personal meeting ID එක දැම්මොත් පොඩ්ඩක් අමාරු වෙයි ලොග් වෙන්න. ඊට පස්සේ මේ ටික වැඩි security තියෙන්නේ. ඉතින් මෙතන ඔයගලන්ට enable waiting room එක on කරන්න පුළුවන්, off කරන්න පුළුවන්. require meeting passcode එක අනිවාර්යෙන් on කරලා තියාගන්න. ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මෙතනින් ඔයගලගේ පාස්වර්ඩ් එක වෙනස් කරගන්න පුළුවන්. ඔයගලගේ මීටින් පාස්කෝඩ් එක වෙනස් කරගන්න පුළුවන්. මෙතන දැනට නිකන් 1 2 3 4 කියලා දාගන්නවා. ඉතින් මම මෙතන 1 2 3 4 කියලා දාගන්නවා නිකමට. ඉතින් ඔයගලන්ට මේක ඕන විදිහට තමන්ගේ නම, තමන්ගේ අවුරුද්ද, තමන්ගේ ඉපදුන දවස ඒක ඕන විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන ඔයගලන්ට ඇඩ් කරන්න පුළුවන් host video on, participate video on කියලා. ඔයගලන්ට ඒගොල්ලන් වීඩියෝ ඔන් කරලා තියාගන්න ඕන නම් participate video on කියලා තියාගන්න පුළුවන්. ඊට පස්සේ මේක add to calendar කියලා තියෙනවා මෙන්න මෙතන. මම ඒක off කරගන්නවා. add to calendar කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මෙතන උඩින් පෙන්නනවා done කියලා. ඒක එක සැරයක් touch කරගන්න. හරි. ඊට පස්සේ ඔයගලන් මේක ඔයගලන් ලොකු ප්‍රශ්නයක් වෙනවා මේක WhatsApp එකට දාගන්න එක. ඉතින් ගොඩක් WhatsApp එකෙන් තමයි message කරන්නේ. එතකොට ඔයගලන්ට මෙන්න මෙතන තියෙන invite button එක. ඒකෙන් ඔයගලන් link එක copy කරලා share කරන්න. ඒක ලේසි. ඔයගලන්ට link එක copy වෙන්නේ නැත්නම් ඔයගලන්ට හොඳ keyboard එක download කරලා ඒකෙන් log වෙලා ඔයගලන්ට copy කරලා paste කරන්න පුළුවන්. ඉතින් මෙන්න meeting එක වැඩ කරලා තියෙන්නේ. ඉතින් අපි meeting එක start කරමු. හරි. ඉතින් ඔයගලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් meeting එක start වෙලා තියෙන. ඉතින් අපි හදාගත්ත. ඉතින් දැන් ඔයගලන්ට බලාගත්ත කොහොමද meeting එක create කරගන්නේ කියලා. ඉතින් දැන්ම KPP Technology subscribe කරලා ඉතින් දැන්ම subscribe කරන්න. ඒ වගේම EAT app එකේ තියෙන bell icon එක අනිවාර්යෙන් click කරන්න. එහෙනම් අදට අපි ගිහින් මේ KPP Technology